ඊෂෝ ප්‍රොජෙක්ට් එකේ 44 වෙනි වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ කොහොමද අපි මැනේජ් ප්‍රොඩක්ට් page එක ඩිසයින් කරගෙන තියෙන්නේ කියන එක. ඇඩ්මින් පැනල් එකට ගියාට පස්සේ අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මැනේජ් user මැනේජ් ප්‍රොඩක්ට් කියලා. එතකොට මැනේජ් user දුන්නොත් අපිට මැනේජ් user page එකට යන්න පුළුවන්. ඒ වගේම මෙතනින් link කරගෙන තියෙනවා මැනේජ් ප්‍රොඩක්ට් කියන page එකට ගියාම අපිට මැනේජ් ප්‍රොඩක්ට් page එකට මෙන්න මේ විදිහට යන්න පුළුවන් ඒ link එකෙන්. එතකොට අපිට මෙතනදි බලා ගන්න පුළුවන් ප්‍රොඩක්ට් ඉමේජ් එක, ටයිටල් එක, ප්‍රයිස් එක, ක්වොන්ටිටි එක, රෙජිස්ටර් ඩේට් එක, ඒ ප්‍රොඩක්ට් එක මෙන්න මෙතනින් මේ විදිහට ඇඩ් කරගෙන තියෙනවා. ඒ වගේම මෙතනදි මැනේජ් user කියදී වගේම මැනේජ් ඕල් ප්‍රොඩක්ට් කියලා දීලා තියෙනවා. ඒ වගේම මෙතනදි මැන් සර්ච් ප්‍රොඩක්ට් කියලා සර්ච් ඉන්පුට් එකක් දීලා තියෙනවා. ඒ වගේම මෙතනදි රෙජිස්ටර් ඩේට් කියන එකෙන් අපිට පුළුවන් අපේ මේ ප්‍රොඩක්ට් අපිට ඕන නම් ලොක් කරන්න සහ අන්ලොක් කරන්න පුළුවන් විදිහට මෙන්න මේ විදිහට අපිට මේ දින ප්‍රොඩක්ට් ලොක් කරන්න අන්ලොක් කරන්න chance එක දීලා තියෙනවා. मैनेज प्रोडक्ट पेज के लिए मैनेज प्रोडक्ट पेज के डिजाइनिंग करा होते हैं अपने बाला एंड पुला हम एचटीएमएल टैग्स दे रहे हैं ना टॉक्स टाइप एचटीएमएल के ला स्टार्ट करने दिनों कोड के दौर में दे रहे हैं मेटा टैग्स सेट करने दिनों टाइटल के दिन मैनेज प्रोडक्ट के लिए दे रहे हैं एडमिन ईशॉप के लिए दे रहे हैं टाइटल के दिन बूटस्ट्रैप फाइल सीएसएस स्टाइल डॉट सीएसएस फाइल के ऊपर स्टिल लिंक करेंगे दिन ඊට පස්සේ මෙතනදී ලෝගෝ එක ලින්ක් කරගෙන තියෙනවා. මෙතන වල අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ලේබල් එකක් ඇතුලේ තියලා මැනේජ් ඕල් ප්‍රොඩක්ට් කියලා ලේබල් එකක් දීලා තියෙනවා. මෙතනදී අපි බොඩි එකට ස්ටයිල් එකක් හැටියට බෑග්ග්‍රවුන්ඩ් එකක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට. ඒ වගේම මෙතනදී අපිට සර්ච් ප්‍රොඩක්ට් බටන් එක බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට සර්ච් ප්‍රොඩක්ට් එකට අදාලා අපිට ප්‍රොඩක්ට් එකක් සර්ච් කරන්න මෙතනින් අපිට ඒ ප්‍රොඩක්ට් එකේ නේම් එක ඉන්පුට් කරන්න ඉන්පුට් ටැග් දීලා තියෙනවා. මෙතන ටයිප් එක ටෙක්ස්ට් කියලා දීලා. ඊට පස්සේ මෙතන වල අපිට බලා ගන්න පුළුවන් मैनेज यूसर के वगेम प्रोडक्ट इमेज टाइटल प्राइस क्वांटिटी के वगेम रजिस्टर्ड डेट के फोटोस स्पैंस एड करना ඒ වගේම මෙන්න මේ කොටසෙන් අපිට බලා ගන්න පුළුවන් අපි ID එක සිලෙක්ට් කරගෙන තියෙනවා මුලින්ම. ඊට පස්සේ ID එක සිලෙක්ට් කරගත්තට පස්සේ මේ එතනට එනකොට අපිට බලා ගන්න පුළුවන් ටයිටල් එක, ඒ වගේම ප්‍රයිස් එක, ක්වොන්ටිටි එක, ඒ කොටස් ටික මෙතනින් ඇඩ් කරගෙන තියෙනවා. මෙතනදී PHP ස්ක්‍රිප්ට් එකක් දීලා සිලෙක්ට් ID එක අරගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් ටයිටල් එක PHP ස්ක්‍රිප්ට් එකක ඇතුලේ සිලෙක්ට් data වලින් අපි ටයිටල් එක ඇඩ් කරගෙන තියෙනවා මෙතනදී. प्रोडक्ट के प्रोडक्ट के तौर में प्रोडक्ट मैनेज प्रोडक्ट के प्रोडक्ट के प्रोडक्ट एक प्रोडक्ट टाइटल प्रोडक्ट प्रोडक्ट मेन मेजी पीएचपी स्क्रिप्ट टाइटल के अट्को इवे मेन मेजन अभी प्राइस के अट्क सिलेक्ट डेटा प्राइस के दीला मेतन अभी पीएचपी स्क्रिप्ट दीला सिलेक्ट डेटा क्यूटी वाई के क्वांटिटी के अगर तीन इवे मेतन डेट टाइम के अट्क तीन पीएचपी स्क्रिप्ट सिलेक्ट डेटा डेट टाइम अडप्ट किया स्पैन करके अट्ठे मेन मेरे बला ब्लॉक बटन अनब्लॉक बटन मेतन अट्ठा बटन इतना पीएचपी स्क्रिप्ट यूज सिलेक्ट डेटा आईडी के लिए मेतन ऑन क्लिक दीना ब्लॉक प्रोडक्ट के मैनेज यूस ब्लॉक यूस मेतन ब्लॉक प्रोडक्ट के ऑन क्लिक फंक्शन स्टार्ट ब्लॉक प्रोडक्ट के लिए मेतन तभी आईडी से अगर तीन पीएचपी स्क्रिप्ट सिलेक्ट डेटा के आईडी के अगर तीन ब्लॉक बटन के सह अनब्लॉक बटन के स्क्रिप्ट जेएस फाइल बड़ा मैनेज प्रोडक्ट मेन मेतनी ब्लॉक प्रोडक्ट के फंक्शन स्टार्ट कर देना एक्सएमएल रिक्वेस्ट कर देती ना इवे मेन मेतन बला ब्लॉक द अनब्लॉक के इतना मेतन मैनेज यूस अनब्लॉक बटन मेन मेजर अभी दी तीन इन्हें अनब्लॉक बटन तीन इतने अनब्लॉक की मेतन क्लास क्लास लिस्ट दीना बीटीन बीटीन सक्सेस के लिए अनब्लॉक ना गेम कोल पार्टी बटन के पेन इवे मेतन धीरे धीरे इन एस्टेम ब्लॉक के बटन क्लास क्लास लिस्ट धीरे दिन मेतन बीटीन बीटीन ग्रांग के लिए इतने ब्लॉक अभी ब्लॉक तीन इतकोटे बटन हत पार्टी पेन इवे अनब्लॉक तीन सक्सेस बीटीएम बीटी सक्सेस कोल पार्टी पेन हदरतना इतना मे डेटा टी का गेट मेथड प्रोडक्ट डॉट ब्लॉक प्रोसेस डॉट पीएचपी फाइल अरगन तीन गेट मेथड प्रोडक्ट ब्लॉक प्रोसेस डॉट पीएचपी फाइल अपने मूल बल रिक्वेर कनेक्शन डॉट पीएचपी के लिए मेतन गेट मेथड आईडी के अरगन तीन इवे मेतन सर्च करेंगे तीन प्रोडक्ट आईडी मेन इट पास मेन मेतन आवड़ पास अभी बला
අපි මෙතනදී බ්ලොක් කරා නම් ඒ කියන්නේ බ්ලොක් කරනකොට ඩේටාබේස් එකේ අප්ඩේට් කරන්න කියලා ප්‍රොඩක්ට් ස්ටේටස් ID එක 2 කියලා මෙන්න මෙතනින් දීලා තියෙනවා බ්ලොක් කර එකෝ එක දෙනවා බ්ලොක් කියලා ඒ වගේ මෙතනින් තියෙනවා මෙතනදී අපි අන්බ්ලොක් කරනකොට මෙතනදී ෆෙල්ස් යූස් කරලා තියෙන LCP එක දීලා අපි මේක අන්බ්ලොක් කරනකොට මෙන්න මෙතනින් දීලා තියෙනවා අප්ඩේට් ප්‍රොඩක්ට් සෙට් ස්ටේටස් ID 1 කියලා එතනදී අන්බ්ලොක් කරනවා අන්බ්ලොක් කියලා එකෝ එක මෙතනින් දීලා තියෙනවා ඒ වගේ මේක අපිට ප්‍රොඩක්ට් එක මේ විදිහට ඊමේල් එක ඒ කියන්නේ මේ විදිහට ප්‍රොඩක්ට් ID එකක් නැත්නම් එම මෙන්න මෙතන දිලා තියෙනවා cannot find product please try again later කියලා. එතකොට මේ විදිහට ප්‍රොඩක්ට් එකක් නැත්නම් එම අපිට else එකක් දීලා echo එකක් දීලා තියෙනවා cannot find a product please try again later කියලා. ඒ වගේම ප්‍රොඩක්ට් ID එක තිබෙන්නේ නැත්නම් එම echo එකක් දීලා තියෙනවා something went wrong කියලා.